හෙලෝ හෙලෝ රත්තරනේ. ඉතින් මොකද වෙන්නේ? සැපෙන් ඉන්නවද සනීපෙන් ඉන්නවද? ඉතින් මචං මෙතනින් ඔයගොල්ලන්ට වාහන තුනක් පේනවා තිරින්ගේ තද කරලා තියෙන්නේ. මොන බවුසරේද කියලා සඳහන් වෙලා තිබෙනවා. මෙතන අංක 1 කියලා එකක් තියෙනවා, අංක 2 කියලා දිස් වෙනවා, අංක 3 ඒත් එක්කම තිරින්ගේ තද කරලා තිබෙන්නේ මොන වාහනේද? කමෙන්ට් එකක් දාන්න උත්තරේ ඔබ සතුයි. චැනල් එක සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාන් යන්න. බලමු කාටද මොලේ තියෙන්නේ කාටද ඇස් පෙනෙන්නේ කියලා අපි බලමු. ඉතින් උත්තරේ ඔබ සතු වේ. හරිද? අංක 1 ද එහෙමත් නැත්නම් අංක 2 ද අංක 3 ද කියලා තමයි අහන්නේ. තිරින්ගේ තද කරලා තිබෙන්නේ මොන බවුසරේද කියලා තමයි ප්‍රශ්නේ. එහෙනම් පුතා අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාගෙන ඔබගේ උත්තරේ දෙන්න. එහෙනම් අපි මේ වීඩියෝ එකෙන් ඉක්මනින් සමුගන්නවා.